කොහෙද මිනිහෝ ගියේ? වැඩ ඇරලා එන්න මෙච්චර වරක් වුණාද? කෝල් ගත්ත ගත්ත ෆෝන් එක ආන්සර් කරන්නෙත් නෑ. ආ නෝනේ මං ගැනද ඇහුවේ? නැතුව මමද? කොහෙද අද රිංගුවේ? ඩාලින් මේකනේ වුණේ ඔයාට මතකද අර ජුවලරි ෂොප් එකක්? අර එක දවසක් ඔයා ඇවිත් දියමන්ති මාලයක් දැකලා ආසාවෙන් බලාගෙන හිටියේ. අර ඒ දවස්වල එහෙම එකක් ගන්න මගේ අතේ සල්ලි තිබුණේ නැති හින්දා ඔයා මට බැන බැන හිටියේ. ඒත් මම ඔයාට කිව්වේ කොහොම හරි දවසක ඒක මං ඔයාට අරන් දෙනවා කියලා. ඔයාට මතකද? අනේ ඔව් සුදු, මට කොහොම අමතක වෙන්නද? ඉතින් මගේ වස්තුවේ ඔයා ඒ ජුවලරි එක අරන් ආවද? අනේ නැහැ ගෑණි. ඒකට එහා පැත්තේ තියෙන බාර් එකෙන් හොඳටම බීලයි ආවේ මම. ගල් මූසලයා බීලා මැරියන්තෝ.